ආයිබන් මගේ යාළුවනේ ඉතින් BNB craft අපි අද නම් අරන් ආවේ මල් හදන වීඩියෝ එකක් නෙමෙයි මම කරපු මල් ටිකක් මේ දවස් ටිකේ දාන්නත් බැරි වුණා ගොඩ කාලෙකින් මොකද එන ඕඩර් එක මට වීඩියෝ එකක් කරගන්න තරම් කාලයක් නැහැ ඒකයි වීඩියෝ දාන්නත් පරක්කු වෙන්නේ ඉතින් මට හිතුණා මම මේ ළඟදී ආපු මල් ටිකක් දාන්න ඉතින් ඔයාලටත් පුළුවන් මගේ මේ වගේ මල් ගන්න ගොඩක් අඩුවට දෙනවා මට පුළුවන් විදිහට මම අඩු කරලා දෙනවා ඉතින් යාළුවනේ ඔයාලටත් අවශ්‍ය නම් මම යටින් දාන්නම් මගේ contact number WhatsApp ඒ ටික ඔයාලට ඕන මල් තියෙනවා නම් ඩිසයින් 46ක් වගේ තියෙනවා ඔයාලට ඕනේව තියෙනවා නම් මගෙන් ඉල්ලන්න පුළුවන් මගෙන් විතරක් නෙවෙයි ගොඩක් ඉන්නවා මල් කරන අය හැමෝගෙම ගන්න මම කියන්නේ මගෙන්ම ගන්න කියලා මම මේ දැම්මේ මම කරන මල් ටිකක් විතරයි මොකද මම වගේම තවත් යාළුවෝ ගොඩක් මම දැකලා තියෙන FB එකේ මල් කරනවා එයාලත් දෙනවා ඉතින් එයාලගෙනුත් ගන්න මාත් මේ වීඩියෝ එක දැම්මේ ගොඩක් අය අහලා තිබ්බ ඔයා කරන මල් තියනවද කියලා ඒකයි මම වීඩියෝ එකක් කරන්න හිතුවේ ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මේ ළඟදී ගිය මල් ඕඩර් එකක් ඔක්කොම නම් මල් වර්ග 40 ගානම නෑ මෙතන ටිකක් දාලා තියෙනවා ඔයාලට බලන්න ඕන හින්දා ඉතින් යාළුවනේ ඔයාලට පුළුවන් මම මේ මගේ WhatsApp එකට මැසේජ් එකක් දැම්මට පස්සේ මම item code එකත් එක්ක list එක මට දාන්න පුළුවන්. තව ඉස්සරහට මම තව වීඩියෝ වගේක් කරනවා. තව මල් වගේක් හදන විදිය ඒ ටික තාම දාන්න බැරි වුණා. මම ඒ ටිකත් ඉස්සරහට දාන්නම්. රෝස මල් හදන විදිය කියලා දෙන්න කියලා තිබ්බා. ඉතින් ඒ වීඩියෝ එකත් මම දාන්නම් ගොඩක් අය කියලා තිබ්බා. තව එකක් යාළුවනේ මම දැන් ඉදිරියට කරන්න හිතාගෙන ඉන්නවා. මම අර බඩු තියෙන කඩවල් පිළිබඳ වීඩියෝ එකක් කරා. කඩවල් වලට ගිහිල්ලා කතා කරලාම ඔයාලට මම මේ වීඩියෝ එකකුත් කරන්නම්. එතකොට ඔයාලට තවත් කන්ෆර්ම් කරගන්න පුළුවන් මේ කඩවල් වලින් ගන්න පුළුවන් කියන එක. ඒ වීඩියෝ එකත් මම ඉක්මනට දානවා යාළුවනේ. ඉතින් තාම මම subscribe කරපු නැති යාළුවෝ ඉන්නෝ නම් දැන්ම subscribe කරන්න. ඒ වීඩියෝ එකත් ඒ කියන්නේ බඩු ගන්න තියෙන shop පිළිබඳ වීඩියෝ එකත් තව සතියක් වගේ අතුරත මම ඒක දාන්නම්. මොකද කොළඹට ගිහිල්ලා ඒ වැඩ ටික කරගෙන වීඩියෝ එක edit කරලා මම දාන්නම්. දැන් දාන්න පුළුවන් ඒ වුණාට shop වලින් මම අවසරය ගන්න ඕන. මොකද නැත්තම් මේ වීඩියෝ වලට report අදින්න ඉඩ තියෙනවා අවසරයකින් තොරව නොදැම්මොත් ඒක නිසා මම තව ටික දවසකින් යනවා. ඒ ගියාට පස්සේ shop එක කතා කරලා ඔයාලට බඩු ගෙන්න ගන්න කොහොමද පුළුවන් කියන කාරණාව පැහැදිලිව වීඩියෝ එකක් මම ඉදිරියට කරන්නම්. ඒකෙන්ද යාළුවනේ මාත් එක්කම දිගටම රැඳිලා ඉන්න. තව කෙනෙකුට බලන්න වීඩියෝ share කරන්න කමෙන්ට් කරන්න පුළුවන් දේවල් වලට මම උත්තර දෙනවා. ගොඩක් අය කතා කරනවා මේ වීඩියෝ බලලා contact number අරගෙන. ඉතින් පුළුවන් අයට මම උත්තර දෙනවා, කතා කරනවා, මැසේජ් කරනවා. හරි යාළුවනේ. එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. BNB craft හෙටත් ඔයාලත් එක්කම ඉන්නවා දිගටම.